Check it versus check it out. එදිනදා ජීවිතයේ ඉංග්‍රීසි කතනයේදී අපිට නැතිවම බැරි බෙහෙවින් අත්‍යවශ්‍ය වන check it සහ check it out පිළිබඳව අපි සාකච්ඡා කර බලමු. මේ phrases දෙක ඔයගොල්ලන්ට අත්‍යවශ්‍යම නිසා භාවිතා කරන ආකාරය අදහස් දැක්වීමේදී හොඳින් ස්ටඩි කරන්න. It really depends on the context. මේක හොඳට මුලින්ම මතක තියාගන්න. අපි මේ දෙක භාවිතා කිරීමේදී මේ දෙක භාවිතා කරන ආකාරය රඳා පවතින්නේ අපිට අදහස් දක්වන්න ඕන කාරණය මත. Check it will be used if you wanted to verify if something was correct or true. Check it. Check it භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා යම්කිසි දෙයක් සත්‍යක්ද ඒ වගේම නිවැරදිද කියලා තහවුරු කරගන්න. Or if you need to take a look to see the status of something and make sure it's okay. ඔබට යම්කිසි දෙයක තත්ත්වය දැක බලා ගැනීමට අවශ්‍ය වූ විටදී ඒ වගේම එය හරිදයි තහවුරු කර ගැනීමට අවශ්‍ය වූ විටදී check it භාවිතා කරන්නට පුළුවන්. My car is making a strange noise. I'm going to take it to my mechanic to check it. මගේ කායකින් අමුතු ශබ්දයක් එනවා. මම ඒක යාන්ත්‍රික ශිල්පියෙකු ළඟට අරගෙන යනවා පරීක්ෂා කරගන්න. බලන්න මෙතන තත්ත්වය පරීක්ෂා කර ගැනීමට නිසා check it යන phrase එක භාවිතා වුණා. This fact in your essay looks wrong. Can you check it please? ඔබේ රචනාවේ මේ කරුණ වැරදි. ඔබට පුළුවන් ද කරුණාකරලා මේකේ හරි වැරදිද පරීක්ෂා කරලා බලන්න. බලන්න මෙතන හරිද වැරදිද යන බව පරීක්ෂා කිරීමට check it යන phrase එක භාවිතා කරලා තියෙනවා. Check it out is used a bit more casually and often in the context of seeing what something is about. මේ විස්තරයට පොඩ්ඩක් අවධානය යොමු කරන්න. Check it out භාවිතා කරනවා ටිකක් සාමාන්‍ය ව්‍යවහාරයේදී. ඒ වගේම මේක නිතර භාවිතා වෙනවා යම්කිසි දෙයක් දැකලා ඒ පිළිබඳව විස්තර ලබා ගැනීමේදී මේ check it out භාවිතා කරන්න පුළුවන්. උදාහරණ වාක්‍යයක් අපි කතා කරලා බලමු. There is a fair in town. Let's check it out. නගරයේ වෙළඳ පොළක් තියෙනවා. අපි බලමු ඒක. බලන්න මෙන්න මෙතන අපිට පළවෙනි වෙනස්කම අහු වෙනවා. check it සහ check it out. check it වලදී අපි කතා කළේ වාහනයේ තත්ත්වය. වාහනයේ 아무තු සද්දයක් එනවා ඒකේ පරීක්ෂා කරගන්න ඕන කියනවා. තියෙන දේම තත්ත්වය. Taman ලියපු රචනාවේ හරි වැරදි පරීක්ෂා කරගන්න. මෙන්න මේ විදිහට තියෙන දේම තත්ත්වය පරීක්ෂා කරගන්නවා. හරි වැරදි පරීක්ෂා කරගන්නවා. නමුත් මෙතන පොළට යනවා. පොළට ගිහිල්ලා අලුත් දෙයක් දැකලා විස්තර ටිකක් ලබාගෙන කොහොමද රෙදිපිලි කොහොමද බඩු බහන්න කොහොමද කියලා ඒගොල්ලෝ විස්තර ලබා ගන්නවා. මෙතන බලන්න check it out කියන එකෙන් වැඩි විස්තරයක් ලබා ගැනීම මෙතනින් අපිට පැහැදිලි කරන්න පුළුවන්. නමුත් check it තුලදී Taman ලියපු එකේම හරි වැරදි බලනවා. ඒක සත්‍යද කියලා බලනවා මොකක් හරි කාරණයක. වාහනේ තියෙන තත්ත්වෙම පරීක්ෂා කරනවා. Let's jump for a new example. අපි අලුත් උදාහරණ වාක්‍යයකට යමු. It's also used as an invitation to take a look at something that is enjoyable, cool or overall positive. බලන්න මෙතන තවදුරටත් ඔයගොල්ලන්ට check it out පිළිබඳව පැහැදිලි කිරීමක් කරනවා. කොහොමද? විනෝදාස්වාද ජනක දේවල් ඒ වගේම සාර්ථකත්වයේ පිණිස පවතින දේවල් සඳහා අවධානය ලබා ගැනීමට ආරාධනා කිරීමේදී check it out භාවිතා කරනවා. බලමු මේ උදාහරණ වාක්‍ය. I just bought a brand new computer. Check it out. මම අලුත්ම පරිගණකයක් මිලදී ගත්තා. බලන්න ඒක. මෙතන check it out කියලා කියන්නේ බලන්න කියලා කියන්නේ අලුත් පරිගණකයක් ගෙනාවා. ඒකේ විස්තර හොයලා බලන්න මේක හොඳයිද? RAM එක කොහොමද? hard disk එක කොහොමද? මේකේ game play කරන්න පුළුවන්ද? document type කරන්න පුළුවන්ද? සිංහල ඉංග්‍රීසි typing පුළුවන්ද? මේ වගේ වැඩි විස්තර මේකේ හොයලා බලන්න කියන එක තමයි මෙතන කියන්නේ. නිකම්ම බලන්න කියලා නිකම්ම check it කියලා කියනවා නෙමෙයි. It can often be used to investigate something or to indicate that more information is needed. මෙන්න බලන්න check it out පිළිබඳව ඔයගොල්ලන්ට
හොඳින් පැහැදිලි වෙන ස්ථානයක්. ඒක භාවිතා කරන්න පුළුවන්ලු ඉන්වෙස්ටිගේෂන් වලදී. ඒ කියන්නේ දැන් මරණයක් සොයා ගැනීමකදී, අපරාධයක් සොයා ගැනීමකදී, ඒ වගේ සොයා බැලීමකදී, ගවේෂණාත්මක ක්‍රියාකාරකමකදී, ඒ වගේම තවත් තොරතුරු අවශ්‍යයි කියලා දැක්වීමේදී මේ check it out භාවිතා කරන්න පුළුවන් කියලා පැහැදිලි කරනවා. බලමු උදාහරණ වාක්‍යයක්. The crime happened on the street. Can you check it out please? අපරාධය සිද්ධ වුණේ පාරේ. කරුණාකරලා ඔයාට තොරතුරු ලබා ගන්න පුළුවන්ද? ඇත්තටම මෙතන check it out කියලා කියන්නේ නිකන් අපරාධය පාරේ සිද්ධ වෙලා තියෙනවා. check it. ඒක දිහා බලාගෙන ඒකේ தත්ත්වය බලාගෙන හරි වැරදි බලාගෙන ඇත්තද කියලා බලාගෙන ඉන්න කියලා නෙමෙයිනේ කියන්නේ. ඒක නිලධාරියෙකුට කියන්නේ ඒකෙන් තොරතුරු ලබා ගන්න, විස්තර හොයා ගන්න කියලා. දැන් මං හිතනවා ඔයගොල්ලන්ට මෙන්න මේ අවස්ථාවේදී හොඳින් පැහැදිලි වෙන්න ඇති check it out පිළිබඳව. check it out තුලින් ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ වැඩි දුර විස්තර ලබා ගැනීමක්, වැඩි තොරතුරු ග්‍රහණය කර ගැනීමක්, සොයා ගැනීමක්. ඒ කියන්නේ ඒක තවත් පැහැදිලි කරනවා නම් ඔය ළමයි දෙන්නෙක් ඉන්නවා නිමලුයි කමලුයි කියලා. නිමල්ගේ පෑන නැති වෙලා ඒ වගේම පෑනක් තියෙනවා කමල් ළඟ. නිමල් අහනවා ඔකේ මගේ පෑන නේද කියලා. කමල් කියනවා check it බලන්න. අන්න එතන බලන්න කියලා කියන්නේ මොකද්ද? එතන බලන්න කියලා කියන්නේ ඔයාගේද නැද්ද? මේක තහවුරු කරගන්න ඔයාගේද නැද්ද කියලා විශ්වාසය තහවුරු කරගන්න. විස්තර ලබා ගන්න කියන එක නෙමෙයිනේ. මේක සුරාජ් කියලා ළමයෙක් බලන් ඉන්නවා. මෙයා පෑන අරන් ගිහින් ගුරුවරයාට දෙනවා. ගුරුවරයාට කියනවා මේ දෙන්න පෑන නිසා රණ්ඩු වෙනවා. මේක නිමල්ගේද කමල්ගේද කියලා පොඩ්ඩක් හොයලා බලන්න විස්තර ලබා ගන්න. check it out. අන්න එතනදී check it out කියන්න පුළුවන්. මොකද වැඩි විස්තර ලබා ගන්නවා මේ දෙන්නගේ රණ්ඩුව නතර කරන්න පෑන පිළිබඳව විස්තර හොයලා බලලා තීරණයක් ගන්න. අපි තවත් උදාහරණ වලට යමු. Check something out. Check it out. Check this out. Check out my story. තවදුරටත් මේක පැහැදිලි කරනවා මෙන්න මෙහෙම. Check something out. යම් කිසි දෙයක් පරීක්ෂා කරලා කරුණු කාරණා ලබා ගැනීම. දැන් බලන්න check it out. check it out කියලා භාවිතා කරන්න පුළුවන් වැඩිදුර තොරතුරු ලබා ගැනීමේදී. ඒ වගේම check this out. මේක පරීක්ෂා කරලා තොරතුරු ලබා ගන්න. check out my story. මගේ කතාව බලලා ඒකෙන් විස්තර ලබා ගන්න. මෙන්න මේ අර්ථයෙන් check it out කියන එක භාවිතා කරන්න පුළුවන් විවිධාකාරයෙන්. ඒ වගේම තවදුරටත් පැහැදිලි කරනවා is used in informal English to inquire about something to find out whether it is true or correct. සාමාන්‍ය ව්‍යවහාරික භාෂාවේදී යම් කිසි දෙයක් පරීක්ෂා කරලා ඒකෙන් නිවැරදිද සත්‍යද යන්න තහවුරු කර ගැනීම සඳහා තොරතුරු ලබා ගැනීම වැඩි තොරතුරු ලබා ගැනීමේදී මේ check out, check this out යන phrase එක භාවිතා කරනවා කියලා මෙතන පැහැදිලි කරනවා. අපි යමු උදාහරණ වාක්‍යයකට. The police checked out his story. පොලිසිය ඔහුගේ විස්තරය සොයා බලා තොරතුරු ලබා ගත්තා. past tense වලින් තියෙන්නේ. බලන්න ඔහුගේ යම්කිසි විස්තරයක් ඔහු යම්කිසි සිදුවීමක් කරලා තියෙනවා. ඒකේ විස්තරය මෙයා මේ කරපු දේ ඇත්තද නිවැරදිද කොහොමද මේක සත්‍යක්ද කියලා බලන්න එයාගේ විස්තරය පරීක්ෂා කරලා ඒ ඇසුරෙන් තොරතුරු ලබා ගත්තා. මෙන්න මේ සඳහා මෙතන භාවිතා කරලා තියෙනවා checked out කියලා past tense වලින්. දැන් ඕගොල්ලන්ට හිතෙන්නේ නැද්ද මේක check it කියන එකේ තිබුණ මේ සත්‍යද නිවැරදිද කියලා පරීක්ෂා කර ගැනීම. නමුත් මෙතන වැඩිදුර තොරතුරු ලබා ගැනීමක් නිසා තමයි check it out කියන phrase එක checked out ලෙස past tense ස්වරූපයෙන් යොදාගෙන තියෙන්නේ. මෙතන ඔයගොල්ලන්ට හොඳ පොයින්ට් එකක් මතක තියාගන්න. ඔයගොල්ලෝ පුස්තකාලයකට යනවා. පුස්තකාලයකට ගිහින් පොතක් අරගෙන කියනවා I'll check it කියලා. එතන check it කියලා කියන්නේ මම මේ පොත බලන්නම් කියන එක. ඒ කියන්නේ කෙටියෙන් පටුනේ මොනවද අඩංගු වෙලා තියෙන්නේ මේ පොත කොහොමද බලන්න සුදුසු එකක්ද කියලා සාමාන්‍ය විදිහට බලනවා. නමුත් ඔයා කියනවා I'll check it out කියලා. ඒකෙන් අදහස් කරන්නේ ඔයා පොත ගෙනහිල්ලා පොත කියවලා ඒකෙන් යමක් තේරුම් ගන්නවා කියන අර්ථය. ඉතින් මෙන්න මේ පොයින්ට් එකෙන් මතක තියාගන්න check it සහ check it out කියන එකේ වෙනස. check it means inspection. check it කියන එකෙන් අදහස් කරනවලු සොයා බැලීමක්,
පරීක්ෂා කිරීමක් පිළිබඳව. ඒ වගේම ඒක පැහැදිලි කරනවා තවදුරටත් see it for yourself. ඒක ඔබම පරීක්ෂා කරලා බලන්න. ඒක ඔබම සොයා බලන්න. නමුත් check out means making payment at the cashier. check out කියන මේ phrase එකෙන් භාවිතා කරන්නේ payment එකක් ගෙවිය යුතු මුදල හොටෙල් එකකදී කැෂියර්ට ගෙවීම කියලා මෙතන පැහැදිලි කරලා දෙනවා. එතකොට check it, check out, check it out මේ තුන පිළිබඳවයි මෙතන මේ පැහැදිලි කරලා තියෙන්නේ. check it out කියන එක වෙනයි, check out කියන එක වෙනයි. check out කියන්නේ හොටෙල් එකකදී හොටෙල් එකෙන් ඉවත් වෙන වෙලාවේදී කැෂියර්ට මුදල් ගෙවීම. නමුත් check it out කියන්නේ වැඩිදුර තොරතුරු සොයා බැලීම. check it කියලා කියන්නේ ඒක පරීක්ෂා කර බැලීම. මේක තවදුරටත් මෙන්න මෙහෙම පැහැදිලි කරනවා. check it out is a slang. check it out කියන්නේ ප්‍රාදේශීය ව්‍යවහාරයක්. it means එකෙන් අදහස් කරනවා it is good. you will take it. see it for yourself. ඔයා ඒක අරගෙන ඔයාම පරීක්ෂා කරලා බලනවා නම් හොඳයි කියන මෙන්න මේ අර්ථයේ යෙදෙනවලු. මොකද්ද මේ ප්‍රාදේශීය ව්‍යවහාරයක් කියන්නේ? අපි මෙතෙක් වෙලා කතා කරගෙන ආවේ මේ check it out සහ check it පිළිබඳව භාවිතයනේ. නමුත් මෙතන මේ check it out ප්‍රාදේශීය ව්‍යවහාරයක් කියනවා. අපි මේක තවදුරටත් සාකච්ඡා කරලා බලමු. මේක හොඳ පොයින්ට් එකක්, වැදගත් පොයින්ට් එකක්. ස්ලැන්ග් එකක් කියන්නේ ගම්වල ඒ වගේම ප්‍රදේශයෙන් ප්‍රදේශයට ඒ අය ආවේනිකව කතා කරන ක්‍රමවේදයක්. අපි මේ පිළිබඳව සාකච්ඡා කරලා බලන්න වටිනවා. Each of them has a different level of formality. මේ දෙකේ වෙනස් වූ නියමයන් දෙකක් තියෙනවලු. ඒ කියන්නේ මේ දෙකට ආවේනික වුණු ඒකේ ක්‍රියා කරන ආකාර දෙකක් තියෙනවා. While check out can be used in informal writing and speech. මෙන්න මේ check it out කියන එක informal ලේඛනයේදී සහ කතාවේදී භාවිතා කරන අතර using it in a formal research paper would not be appropriate. ඒ කියන්නේ මේකෙන් කියනවා ගවේෂණාත්මක පත්‍රිකාවල වැදගත් ලිපි ලේඛනවල තමන් විභාගයකට ඉදිරිපත් වෙලා වැදගත් විදිහට විභාග ලියද්දී මෙන්න මේ වගේ අවස්ථාවවලදී මේ check it out කියන එක භාවිතා කිරීම ගැළපෙන්නේ නැහැ කියලා කියනවා. එහෙනම් මොකක්ද අපි භාවිතා කරන්න ඕන? මෙන්න මේ පිළිබඳව අපි උදාහරණ වාක්‍ය දෙකකින් සාකච්ඡා කරමු. මෙතන වචන තුනක් පෙන්නලා දීලා තියෙනවා. investigate, examine, check out කියලා. මෙන්න මේ තුන අපිට භාවිතා කිරීමේදී informal සහ formal ලෙස මෙන්න මේ විදිහට පෙන්නලා දීලා තියෙනවා. මෙතන check out කියන එක check it out, check this out කියන අර්ථයෙන් යොදලා තියෙන්නේ. informal English වල යොදාගෙන තියෙනවා the study checked out the health effects of passive smoking. මෙතන informal වල යොදාගෙන තියෙන්නේ කොහොමද? checked out කියලා. අපි බලමු ඒක formal English වල. The study examined the health effects of passive smoking. මං හිතනවා දැන් ඕගොල්ලන්ට check it සහ check it out භාවිතය පිළිබඳව පැහැදිලි කියලා. ඒ වගේම informal සහ formal English වල භාවිතා කළ යුතු ආකාරයත් ඔයගොල්ලෝ මේකෙන් ඉගෙන ගත්තා. එහෙමනම් අපි නැවත ඊළඟ පාඩමකින් මුණ ගැහෙමු. subscribe නොකළ අය මතක් කරලා subscribe කරලා අනිත් අයටත් බලන්න මේ පාඩම share කරන්න. එහෙමනම් see you in the next video.